මොකද්ද අම්මේ? හතර සැරයක් පුතේ මේ දනිස් ඔක්කොම ඇවිද ගන්න බෑ. කකුල හිරු වැටිලා. ඉතින් බේත් කරගන්නේ පුතාට කියන්නේ ඔය සිගරට් බීම කරගෙන තමයි. දවසට රුපියල් 1000ක් හොයා ගන්නවා. 1000ක්? ඔව්, පාන්දර ඉඳන් මේ ඇවිල්ලා. තව මේ ටිකක් තියෙනවා. මම ඔයාව හොයාගෙන ආව දුර ඉඳලා ඔයාට උදව් කරන්න. ඇත්තද? ඔයා මග ඇරුණා. ඇත්තද? ඇත්ත කියන්නේ. නේ? ආ මේ මට ටිකට් එක නිකන් දෙන්න බැරි? ආ? අනේ ගන්න. නිකන් දෙන්න බැරි? නිකන් ඔක්කොම නිකන් පුතේ කමක් නෑ. ඔයාට ඇවිල්ලා ඔයාගේ මේකෙන් මට මගේ ලෙඩේ සුව කරගන්න පුතා උදව් කරා. එහෙනම් මට දෙන්න. ඔක්කොම ටික ගත්තත් කමක් නෑ. කමක් නෑ. නෑ එකක් ඇති. මේ එතකොට දවල්ට කාලාද? තාම නම් නෑ පුතේ. තාම කෑවේ නෑ. ඔව්, දැන් බේත් ටික ගන්න ඕනේ. ඒ කියන්නේ ටැබ්ලට් එකක් රුපියල් 50යි 60යි. දැන් මං උදේ ඉඳන් මට අඩිය තියන්න බැරි නිසා ටැබ්ලට් දෙකක් ගත්තා. ඔව්. දැන් ඒක මේව කරාට පස්සේ හරි, ඔයා එහෙනම් මේ තියාගන්නකෝ. ඔයාට උදව්වක් කරන්න මං සෑහෙන ගේමක් දුන්නා. ඔයා හිටියේ නෑ. ඇත්ත. ඔව්. කප් එකක් ගන්න. නෑ ඕනේ නෑ. හරි. ගොඩාක් පිං, ගොඩාක් පිං. ඔව්, දැන් ඔයා මොන හරි දෙයක් කරගන්න. මේ මං එන යනවා. ඇතිද ඔයාට? මට මේ දවස් 5කට බේත් ගන්න පුළුවන් පුතේ. දවස් 5කට? ඔව්, 5කට ගන්න පුළුවන්. එක ටැබ්ලට් එක රුපියල් 50යි. ඉතින් දවසට හතරක් බොන්න ඕනේ. ඔව්. දවසට 200ක් යට කරන්න ඕනේ බේත් වල. හරි, එහෙනම් අපි යනවා. හරි පුතේ. හරි. ඌට වඩා ලොකු උදව්වක් කරන්න අරටත් අපි උදව් කරා. හරි. ගොඩක් පිං ඈ. අපි යනවා ඈ. හරි.